සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම චමාටේ YouTube channel එකෙන් ගෙන අලුතම වීඩියෝ එකකට. මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ අපි හැමෝම පාවිච්චි කරන හැම ෆෝන් එකකම වගේ තියෙන WhatsApp application එකේ තියෙන රහස් කීපයක් ගැන. ඉතින් මේ හැම ට්‍රික් එකක්ම මේ හැම රහසක්ම වගේ එයාලා WhatsApp එක විසින් අපිට දීලා තියෙන features. ඉතින් මේ features ගැන ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් මේ හැම feature එකක්ම වගේ අපි හැමෝටම ගොඩක් වැදගත් වෙන features. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ WhatsApp පාවිච්චි කරන හැමෝටම වැදගත් වෙන tricks කීපයක් ගැන. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපෝ subscribe කරලා එකතු වෙන්න. ඊට හැපැත්තේ මතුවෙන bell notification එකත් ඕල් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඉක්මනට යමු අද වීඩියෝ එකට. පළවෙනි ට්‍රික් එක තමයි ඔයා WhatsApp එකට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් මම මේ මැසේජ් දෙකක් යවලා තියෙනවා. ඉතින් මේ මැසේජ් එක ඔයාට බලා ගන්න පුළුවන් ටිකක් වෙනස් තමයි මැසේජ් දෙක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ විදිහට highlight කරලා මැසේජ් එකක් යවන්නේ කියලා. ඉතින් ඔයාලට අවශ්‍ය දේ මෙන්න මේ විදිහට type කරගන්න. මම මේ විදිහට අවශ්‍ය දේ type කරගන්නවා. මේ විදිහට type කරගත්තට පස්සේ ඔයාලට මැසේජ් එකේ ඒ කියන්නේ ඔයා type කරගත්ත උඩට ඉස්සරහින් තරු ලකුණක් තමයි දාන්න ඕනේ. ඉතින් මේක ඔයාලගේ ෆෝන් එකේ කීබෝඩ් එකේ ඕනම කීබෝඩ් එක බලා ගන්න පුළුවන්. මේ විදිහට අපි තරු ලකුණක් දාන්න ඕනේ. මේ විදිහට ඉස්සරහින් වගේම අපි type කරගත්ත අවසානට වචනේ තරු ලකුණක් දාන්න ඕනේ. මේ විදිහට දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක highlight වුණා. ඊට පස්සේ මෙන්න මෙතන normal විදිහට මේක send කරගන්න තියෙන්නේ. මේ විදිහට send කරගත්තට පස්සේ අපිට මේක highlight වෙලා message එක send වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන දෙවෙනි ට්‍රික් එක තමයි enter is send කියන්නේ. මේ ට්‍රික් එක දවස පුරාම chat කරන කෙනෙක්ට නිතරම WhatsApp එකේ ඉන්න කෙනෙක්ට ගොඩක් වැදගත් ට්‍රික් එකක්. ඉතින් අපි මේ විදිහට message එකක් යවුවොත් අපිට send කරන්න හම්බෙන්නේ මෙන්න මේ send icon එකෙන්. හැබැයි මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ setting එක හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට enter එකෙන්ම send කරගන්න. ඉතින් මේක WhatsApp එකෙන්ම අපිට දීලා තියෙන ගොඩක් හොඳ features එක. අපිට මෙන්න මේ විදිහට enter එකෙන්ම අපිට අවශ්‍ය දේ මේ විදිහට type කරලා send කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකට ඔයාලට මෙන්න මේ උඩ තිත් තුනක් තියෙනවා. මේ තිත් තුනට ගියාට පස්සේ මෙතන තියෙනවා setting කියලා. මෙන්න මේ setting වලට යන්න. setting වල යටතේ chats කියන එකට යන්න. chats කියන එකට ගියාට පස්සේ ඔයාලට මේ enter is send කියන එකට ටික් එක දාගන්න ඕනේ. මේ විදිහට එකට ටික් එක දාගත්තට පස්සේ ඔයාටත් පුළුවන් enter එකෙන් ඕනෑම මැසේජ් එකක් send කරගන්න. ඉතින් අපි ගොඩක් වෙලාවට අපි මැසේජ් යවද්දී emojis යවනවා. මේ විදිහට emojis යවද්දී අපිට සමහර emojis අපිට හොයාගන්න ඕනේ. මෙන්න මේ විදිහට emojis වලට ගිහිල්ලා ගොඩක් emojis අපිට හොයාගන්න ඕනේ. ඉතින් මේක ඔයාලට තවත් ලේසි කරලා දීලා තියෙනවා මේ WhatsApp එක විසින්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන search bar එකක් තියෙන පොඩි search icon එකක්. මේක උඩ එකපාරක් touch කරන්න. ඒක උඩ එකපාරක් touch කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය emoji එක search කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මේ විදිහට plain කියලා search කරගන්නම්. මේ විදිහට plain කියලා search කරගත්තට පස්සේ plain කියන කැටගරි එකට අදාළ emojis අපිට මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙහෙම ඔයාලට මේ විදිහට send කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් ලේසි ක්‍රමයක්. මේක WhatsApp ලා විසින් හඳුන්වලා දීලා තියෙන. මේකට අවශ්‍ය ඕනම image එකක් මේ විදිහට search කරලා අපිට ගන්න පුළුවන්. ඉතින් මේ දේ හරහා අපිට පුළුවන් අපේ contact එකක් අපි chat කර හිටපු contact එකක් ආචිව් කරන්න. ඒ කියන්නේ අපිට පුළුවන් ඒක හංගන්න. ඒ කියන්නේ WhatsApp එකේම අපිට ඒ contact එක හංගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට අවශ්‍ය contact එක උඩ touch කරගෙනම ඉන්න. මේ විදිහට touch කරගෙන හිටපුවාම මෙන්න මෙතන පොඩි icon එකක් තියෙනවා ඊටලයක් එක්ක. ඒක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ contact එක මෙන්න මෙතන නැතුව යනවා. ඉතින් ඔයාලට ඒ contact එකත් එක්ක chat කරන්න ඕන නම් මෙන්න මේ විදිහට search bar එකට ගිහිල්ලා අදාළ contact එකේ නම search කරලා ඔයාලට chat කරන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙන්න මෙතන පොඩි icon එකක් එක්ක archived කියලා තියෙනවා. ඒකට ගියාට පස්සෙත් ඔයාලට අර කලින් තිබ්බ contact එක්ක ඒ කියන්නේ අපි කලින් අහංගපු contact එක්ක chat කරන්න පුළුවන්.
මේ විදියට කන්ටැක්ට් එකක් හංගවුවට පස්සේ ආපහු ඒ තිබ්බ තැනටම එහෙම නැත්නම් අපිට පේන්න ඕන විදියට හදාගන්න ඕනේ නම් ආපහු ඒ කන්ටැක්ට් එක උඩ ටච් කරගෙනම ඉන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට කලින් වගේම අයිකන් එකක් තියෙනවා. ඒ අයිකන් එක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ කලින් තිබ්බ තැනටම අදාළ කන්ටැක්ට් එක තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆීචර් එකත් WhatsApp එක විසින් හඳුන්වලා තියෙන ගොඩක්ම වැදගත් ෆීචර් එකක් සහ ගොඩක් ප්‍රයෝජනවත් ෆීචර් එකක්. මේක enable කරගන්න අපිට මෙන්න මේ තිත් තුනට උඩ ටච් කරන්න. එතනදී මෙන්න මේ setting වලට යන්න. setting වලට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා chats කියලා. chats කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන theme කියලා තියෙනවා. මෙන්න මේ theme කියන එකේ light කියලා ඇත්තේ ඔයාලා මේක dark කියන එක දාගන්න. මේ විදිහට dark කියන එක දාලා okay කරගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් WhatsApp එකේ interface එක dark mode එකක් විදිහට හැරෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට WhatsApp එක dark mode enable කරගන්න. මේ විදිහට අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරේ WhatsApp එකේ තියෙන වැදගත් ට්‍රික්ස් කීපයක් ගැන. මං හිතනවා මේ හැම ට්‍රික්ස් එකක්ම වගේ ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. channel එකට අලුත් කෙනෙක් නම් මේ වගේ වීඩියෝ දිගටම බලන්න අපිට subscribe කරලා එකතු වෙන්න. ඔයාගේ අදහස මේ වීඩියෝ එක පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. මේ වීඩියෝ එක හොඳ නම් දැන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න. තවත් යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න. තවත් මේ අනිත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්.